එකමත් එක කාලෙක ලස්සන වනයක් තිබුණා. ඒ වනයේ සතුන් හැමෝම එකට ජීවත් වුණා. එහෙ හිටියා විශාල අලියෙක්, අලි බණ්ඩා. සුබ උදෑසනක් අලි බණ්ඩා. අද ලස්සන දවසක්. වනයේ ඇවිදින්න නම් කදිමයි. ඇත්තෙන්ම මගේ පොඩි යාළුවා, වාතය හරිම නැවුම්. අද මට හොඳට ශක්තිය දැනෙනවා. හා, ඔයාට හැමදාම ශක්තිමත් බව දැනෙනවා. ඒත් මතක තියාගන්න, ශක්තිමත් අලියෙකුට වුණත් හොඳ මිතුරන් අවශ්‍යයි. <laughs> ඔයයි ඔයාගේ ප්‍රඥාවන්ත කතාවයි හා පැංචා. අලිබණ්ඩාට ඇවිද යන ගමන් ගස් සොලවන්න පුළුවන්. මේ නිසා තම සිරුරේ ශක්තිය ගැන නිතරම පුරසාරම් දෙඩීමට පටන් ගත්තේය. හා පැංචා, බලන්න මට මේ ලොකු ගහ පහසුවෙන් තල්ලු කරන්න පුළුවන්. ප්‍රවේශම් වෙන්න අලි බණ්ඩා. උඩඟුකම නිසා ඔයාට කරදරයක් වෙන්න පුළුවන්. <laughs> කරදරයක්? මට? කවදාවත් නෑ. මම තමයි මේ කැලේ රජ්ජුරුවෝ. කියන දේ ඇහුවේ නැති රජවරු සමහර වෙලාවට පාඩම් ඉගෙන ගන්නේ අමාරුයි වෙටිලා. අලිබණ්ඩා උඩඟු ලෙස ඉදිරියට ඈදෙන අතර අත්වැරදීමකින් දඩයක්කරුවෙකුගේ ලණු උගුලක පැටලුණේය. ආ, මේ මොකද්ද? මට හෙලවෙන්න බෑ. මම උගුලක පැටලිලා. ඕ නෝ අලි බණ්ඩා. කලබල වෙන්න එපා. මම ඔයාට උදව් කරන්නම්. හා පැංචා, මට ඔයා කිව්ව දේවල් අහන්න තිබුණා. අනේ කරුණාකරලා මාව බේරගන්න. මට උදව් කරන්න. කලබල වෙන්න එපා බිග් ගයි. මගේ ළඟ හොඳ අදහසක් තියෙනවා. අලි බණ්ඩා සෙලවෙන්නේ නැතුව ඉන්න. මම ලණු එකින් එක කපන්නම්. හා පැංචා තම තීවුණු දත් සහ බුද්ධිය උපයෝගී කරගෙන අලි බණ්ඩා ලණු උගුලෙන් නිදහස් කළේය. ඔයා හරිම නිර්භීතයි හා පැංචා. ස්තුතියි. මිතුරන් ඉන්නේ ඒකටනේ. ශක්තිය කියන්නේ මාංශ පේශි වලට විතරක් නෙවෙයි. මගේ පොඩි යාළුවා. මට මේක කවදාවත් අමතක වෙන්නේ නෑ. හා පැංචා, ප්‍රඥාව නැති ශක්තියෙන් වැඩක් නැති බව ඔයා මට පෙන්වා දුන්නා. ඒ වගේම යෝධයන්ට පවා කරුණාවන්ත හදවත ඇති බව ඔයා මට පෙන්වා දුන්නා. අද ඉඳලා අපි මේ කැලෑව එකතු වෙලා ආරක්ෂා කරමු. එදා සිට අලි බණ්ඩා සහ හා පැංචා අතිජාත මිතුරන් බවට පත් වූ අතර කරුණාව සහ කණ්ඩායම් හැඟීම සෑම දෙනාම ශක්තිමත් කරන බව අන් අයට කියා දුන්හ. එබැවින් සැබෑ ශක්තිය මිත්‍රත්වය, විශ්වාසය, කරුණාව සහ සමගිව කටයුතු කිරීම තුළින් ලැබෙන බව වනාන්තරය ඉගෙන ගත්තේය.